කාටද? අමල්ට බුක් කරන් දුන්නද? නෑ ඇයි? අමල්ට මට ටක්කර එකක් අපර වෙනවා. ඒ දන්නද? ඒ අම්බල වෙට්ටිය. නිංගලේ පොට. ඉලගෙන දුර මොකද දුර? කවුද? ගිය සතිය පරවි මේක අරන් ගියේ පිළවල. බකට් මාත්තා. බකට් මාත්තේ? යන්නේ ගිය සතියේ මේ අටනගුරු පරවගේ භාගයේ මේකයි කැපුවේ කෙලවල්ලයි. යාගෙන. ඔව් මිනිහා පරක්කම මිනිහා මෙතනට එනවා ඒකයි. ඉන්න ගන්න හොඳ නෑ මෙතනට. කාප්පු වැඩි. කාප්පු වැඩි මෙතන. අයියා. මම විනාඩි 5කින් එන්නද? හරි පුතා. ෂුවර් නෑ? විනාඩි 5කින් එන්න. මාළුවා කෙලින් එන්න ඕනේ. ඊයා කරා මාත්‍යා මූණින් නේද ගන්න මූණින් නේද? මාත්‍යා. කොහොමද? Hello.